ෂෝට් පාටි ඩ්‍රෙසස් වගයක් ගෙනත් තියෙනවා. මෙතන තියෙන ඔක්කොම 1000ත් 1500ත් අතර ගානකට තමයි යන්නේ. ඔයාලට මාර වාසි. මොකද දැන් පාටි ෆ්‍රොක් එකක් රෙන්ට් කරන්නම ඒ ගාන යනවා. මේක මීඩියම් සයිස් එකක්. H&M brand එකේ මේ වගේ තියෙන්නේ. මේවා නම් මාරම ක්වොලිටි හොඳම පාටි ෆ්‍රොක්ස්. මේ ගානට නම් ඔයාලට හිතා ගන්නවත් බෑ හම්බෙයිද කියලා. ආයෙ මේක තියෙනවා. මේක ලස්සනට මේකේ ෆිට් ඔන් ෆොටෝස් වගයක් තියෙනවා ප්‍රොෆයිල් එකේ. ඔයාලට බලන්න පුළුවන් මෙතනට අර වන් ෂෝල්ඩර් එකට මේ බෝ එකක් එන්නේ. මාරම ලස්සනයි රෙඩ් කලර් එකක්. ඒක ස්මෝල් සයිස්. ආයෙ මේක තියෙනවා. මේක මීඩියම් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. මේක නම් බරයි මාර ලස්සනයි. ඇන්දහම ෆිට් ඔන් එක මාරම ලස්සනයි. මෙන්න මේ වගේ තියෙන්නේ කට්ලොන් වගේ අර මේකක්. ආයෙ මේක තියෙනවා. මේක ලොකු සයිස් කෙනෙක්ට තමයි ටිකක් හරියන්නේ 2XL වගේ කෙනෙක්ට. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඇන්දහම මේවා මාර ලස්සනයි. ඔයාලට 18 1500ට මේවා මේ වගේ ඒවා කොහෙන්වත් මං නම් හිතන්නේ නෑ හම්බෙයි කියලා. ආයෙ මේක තියෙනවා. මේකත් හරිම ලස්සනයි. මේකත් බ්‍රා කප්සුත් එක්ක එන්නේ. මෙන්න මේ වගේ තියෙන මේකත් ස්මෝල් සයිස් කෙනෙක්ට තමයි අඳින්න පුළුවන්. මෙන්න මේ වගේ පටි දෙකක් තියෙනවා. මෙන්න මෙහෙම තියෙන්නේ. ඔයාලා මට ඕන එකේ ස්ක්‍රීන්ෂොට් එකක් WhatsApp හරි Facebook එකට හරි මැසේජ් එකක් විදිහට දාන්න. මම ඔයාලට මේ විස්තර කියන්නම්. මෙන්න මෙහෙම තියෙන්නේ. අපි දැනට නම් බැංක් ඩිපොසිට් විතරයි ඕඩර්ස් බාරගන්නේ. කෑෂ් ඔන් ඩෙලිවර් නම් නැහැ තාම. මෙන්න මේ ෆ්‍රොක් එක තියෙනවා. මේකත් හරිම ලස්සනයි. මෙන්න මේ වගේ තියෙන්නේ. ඒකත් ස්මෝල් සයිස්. මෙන්න මේ වගේ තියෙන්නේ. බ්‍රා කප්සුත් එක්ක එකක් තියෙන්නේ. මෙන්න මෙහෙම. මේ වීඩියෝ එකට පෙන්නනට වඩා ඇත්තටම මාර ලස්සනයි. මං පුළුවන් විදිහට පෙන්නන්නේ. මේක තියෙනවා. මේක ලාජ් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ ලස්සන නෙට් එකකුත් තියෙනවා. මේ වගේ පටි දෙක පිටිපස්සට ගැට ගහන්න තියෙන්නේ. මේක ලාජ් සයිස් කෙනෙක්ට තමයි. මෙන්න මේ විදිහට. මෙන්න මේක තියෙනවා. මේක XL කෙනෙක්ට තමයි හරියන්නේ. XL කෙනෙක්ට තමයි මේ ෆ්‍රොක් එක හරියන්නේ. මෙන්න මේ විදිහට තියෙන එක. මේවා මාරම ක්වොලිටි. ඔයාලට 18 1500ට කීයටවත් මේ වගේ ෆ්‍රොක්ස් නම් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලගේ පාටිස් වලට අරන් තියාගත්තත් පාඩු නෑ මේ වගේ ඒවා ඉස්සරහට එන ඒවට. මෙන්න මේක තියෙනවා. මේකත් XL size කෙනෙක්ට තමයි පුළුවන්. මෙන්න මේ වගේ මේකෙත් යටින් ලස්සන නෙට් එකක් තියෙනවා. මේවා හරිම අන්කොමන්. ඒ කියන්නේ අර ගොඩක් අපි දකින්නේ නෑනේ මේ වගේ වඳිනවා. එතකොට හරිම ලස්සනයි. අනිත් අය අතරින් කැපිලා පේන්න පුළුවන් මේවා ඇන්දහම අර හරිම වෙනස් ඒවා තියෙන්නේ. මෙන්න මේක තියෙනවා. මේකෙත් ෆිට් ඔන් එක හරිම ලස්සනයි. මේ වගේ පටි දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙන්න මෙහෙම. මේක මීඩියම් ලාජ් කෙනෙක්ට තමයි ඒ ෆ්‍රොක් එක හරියන්නේ. මෙන්න මේ ෆ්‍රොක් එක තියෙනවා. මෙන්න මේ විදිහට.. ඒකෙත් යටින් නෙට් එකක් තියෙනවා. මේකත් ටිකක් ලොකු සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. මෙන්න මේක තියෙනවා. මේක ස්මෝල් සයිස් කෙනෙක්ට. මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙන්න මේ විදිහට පඩි දෙකක් පිටිපස්සට ගැට ගහන්න එනවා. මේ මාර ලස්සන මැටීරියල් 1000ත් 1500ත් අතර තමයි මෙතන තියෙන ගවුම් හැම එකක්ම වගේ යන්නේ. ඕන එකේ ස්ක්‍රීන්ෂොට් එක දාන්න මම ඔයාලට ප්‍රයිස් කියන්නම්. මෙන්න මේක තියෙනවා. මේකත් හරිම ලස්සනයි, බ්‍රා කප්සුත් එක්ක එන්නේ. මේකත් ස්මෝල් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. එක්ස්ට්‍රා ස්මෝල්, ස්මෝල් වගේ කෙනෙක්ට. මෙන්න මෙහෙම පිටිපස්සෙන් ඇදෙනවා. එක්ස්ට්‍රා ස්මෝල්, ස්මෝල් කෙනෙක්ට තමයි ඒක හරියන්නේ. ආයේ මේක තියෙනවා. මේකත් හරිම ලස්සනයි. මේක ස්මෝල් කෙනෙක්ට තමයි හරියන්නේ. මෙන්න මේ වගේ. පිටිපස්සෙන් බටන් එකක් තියෙන දාන්න. මෙන්න මෙහෙම තියෙන්නේ. ආය මේක තියෙනවා. මේකත් ස්මෝල් කෙනෙක්ට තමයි හරියන්නේ. ආය මේක තියෙනවා මේක චූටි බබෙක්ට. මෙන්න මේ වගේ තියෙන්නේ. මේකේ පිටිපස්සේ කෝඩ් එකක් නම් ඔයාලා අරන් දාගන්න ඕනේ. කෝඩ් එක නම් ඇවිල්ලා නැහැ. මේ වගේ එක තියෙන්නේ. ආයේ මේක තියෙනවා. මේක 2XL කෙනෙක්ට තමයි මේක හරියන්නේ. ෂෝට් ෆ්‍රොක් එකක්. මෙන්න මෙහෙම තියෙන. ඕන කෙනෙක් ඉන්නව නම් මට ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න ඕනේ ඇඳුමේ WhatsApp හරි මැසෙන්ජර් හරි..